समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्मुखदं धम्मत्सविन कालो अयं वदन्ता धम्मत्सविन कालो अयं वदन्ता धम्मत्सविन कालो अयं वदन्ता नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्दस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्दस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्दस्से තථාගත සම්්‍යක් සම්බුදුරජාණන් වහන්සේගේ ගුණයන් සිහිපත් කරගෙන අද දවසේ ධර්ම දානමය පින්කම සිදු කිරීම උදෙසා බැතිබර සදැහැති දායකත්වය සිද්ධ කරනු ලබන්නේ ඇමරිකාවේ පදිංචි රවි අමුණුගම මහත්මාත් හේමාලි අමුණුගම මහත්මියත් ප්‍රධාන කොටගත් ඥාති පිරිස තමන්ගේ මේ පරලොව ගිය සියලුම ඥාති වර්ගයා සිහිපත් කරගෙන ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමත් සකල ලෝකවාසී ධර්මස්සවනාබිලාභී සියලු සත්වයන්ට උතුම් ධර්මාභිසමය පිණිසත් හේතු උපකාර වේවා කියන ප්‍රාර්ථනාව ඇති කරගෙන අපේ බොහෝ කාලයක් තිස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාරන්නට යෙදුණු තමන්ගේ ජීවිතය ඇත්ත දැක ගන්නට උවමනා කරන විදිහට ධර්ම කාරණාවන් සාකච්ඡා කරගෙන දේශනා කරගෙන පැමිණියා. නමුත් අපිට තියෙන ප්‍රශ්නය තමයි අපි මේ විදිහට චතුරාර්ය සත්‍ය පිළිබඳ දේශනා පවත්වුවත් බොහෝ ධර්ම කාරණාවන් පිළිබඳ විග්‍රහයන් සිදු කරගත්තත් බොහෝ දෙනෙකුට තමන්ගේ ජීවිතය තුළින් මේ ධර්මයේ ගලපා ගැනීමට නොහැකිව බොහෝ දෘෂ්ටි මතවාද මත අතරමං වෙලා ඉන්නවා. එතකොට අපි කල්පනා කරන්නට උවමනයි යම්කිසි කෙනෙකුට ධර්මයේ වටිනාකම තමන්ගේ ජීවිතයට තේරුනේ නැත්නම් ඒ ධර්මය අවබෝධ කරගන්න, ඒ ධර්මය ග්‍රහණය කරගන්නට, ඒ අනුව ගමන් කරන්නට තමන්ගේ සිත මෙහෙවන්නේ නැහැ. කොටින්ම කිව්වොත් බුද්ධ ශාසනයේ වටිනාකම තේරුම් ගන්නවා කියලා තේරුම් ගන්න තියෙන්නේ ධර්මයේ වටිනාකම. ධර්මයේ වටිනාකම තේරුම් ගන්නවා කියලා තේරුම් ගන්න තියෙන්නේ අපි නිකම් වචන පදයක් මතක තියාගෙන වචන පදය මතකයි කියලා කියන එක නෙවෙයි. තමන් ජීවිතයේ තුල කටයුතු කරනකොට තමන්ගේ ජීවිතයේ ඇතුළට මේ අපි කතා කරන ධර්ම කාරණාවන් කොතරම් දුරට ගැළපෙනවද යන්න විමසලා බලලා ඒ පිළිබඳ යෝනිසෝ මනසිකාරයෙන් කටයුතු කිරීම. යම් කිසි කෙනෙකුට ධර්ම අභිසමය වුණොතින් ඒ කෙනාට ජීවිතේ ධර්මය හැර ඒ අතාරතය හැර තවත් වටිනකම ජීවිතේ පේන්නේ නැති වෙනවා. ජීවිතේ අංක 1ට ධර්මය එන්න පටන් ගන්නවා. එයාට ඒතකොට තේරෙනවා මේ ධර්මතාවයේ යථාර්ථය හැර අන් සියලු කාරණාවන්හි තියෙන පවතින අවිද්‍යා සහගත ස්වභාවය, මුලා සහගත ස්වභාවය අවබෝධ වෙන්න පටන් ගන්නවා. එතකොට අපි ගත්තොතින් අපි බොහෝ පිරිසක් සම්මතයේ උපතින් බෞද්ධ වෙලා ඉපදිලා පන්සල් ගිහිල්ලා හැදිලා වැඩිලා බණ අහල් බෝධි පූජා කරලා දානමාන පින්කම් සිද්ධ කරලා
තමන්ගේ ජීවිතය ඇතුලේ ධර්මය දන්නා බවක් ජීවිතයට ඇති කරගෙන තියෙනවා. නමුත් භාග්‍යවතුන් වහන්සේ අපිට ධර්මයේ දේශනා කරන්නේ දන්නා බව ජීවිතය ඇති කරගන්නට නෙවෙයි නොදන්නා බව අවබෝධ කරගන්න. අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි සක්කාය දිට්ඨිය මූලික කරගත්ත පංච උපාදානස්කන්ධය පිළිබඳ පවතින අනවබෝධය. ඒ අනවබෝධය නිසා අපිට හිතෙන්නේ මන් ලෝකේ ජීවත් වෙන කෙනෙක්, මම මෙහෙම පවත්වන්න ඕන කෙනෙක්, මම මේ විදිහේ කෙනෙක්, මාව මෙන්න මේ தත්ත්වයට අරගෙන එන්න උවමනයි කියන දෘෂ්ටිය තමයි හැමෝටම තියෙන්නේ. ඒ නිසා බණ අහනකොට පවා ධර්මයේ අවබෝධයේ පැත්තට යනකොට පවා අපි දානමාන ආදී පින්කම් කරන තැන පටන් හැම තැනම මේ මමත්වයේ තමයි මූලික වෙලා තියෙන්නේ. මම වෙනුවෙන් තමයි මේ සියල්ල කරන්නේ. මම මේ විදිහට පවත්ව ගන්න, එහෙම නැත්නම් මගේ දුක නැති කරගන්න, මගේ දුක් පීඩා නැති කරගන්න තමයි සියල්ල කරන්නේ. අපි හිතන්නේත් බුදුබණ තියෙන්නේ මගේ දුක නැති කරන්න කියලා. මට තියෙන දුක නැති කරගෙන මට සැපත සතුට ජීවිතයට ලං කරගන්න බුදුබණ තියෙන බව තමයි අපි කවුරුත් හිතාගෙන ඉන්නේ. භාග්‍යවතුන් වහන්සේ තම තමන්ගේ දුක නැති කරගන්න පාර කිව්වා කියලා තමයි අපි හිතන් ඉන්නේ. පුදුම මෝඩකමකින් තමයි අපි මේ ධර්මය අධ්‍යයනය කරගෙන යන්න පටන් ගන්න තියෙන්නේ. නමුත් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු එක පැත්තක අපි දන්න ටික බුදුබණ කියලා හිතාගෙන හරි මාන්නයක් ජීවිතයට ඇති කරගෙන අපි මොකද්ද කරන්නේ? ඒකත් එක්ක ගමන් කරනවා බුදුබණ කියන්නේ මෙන්න මේ වගේ එකක් කියලා හිතාගෙන. නමුත් අපි මතක තියාගන්නට උවමනයි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ තියෙන්නේ Taman tamanට රැවටෙන්න නෙවෙයි. කොටින්ම කිව්වොත් Tamanට මොනවා හරි දෙයක් කරගන්න නෙවෙයි. Taman කියන මුලාසහගත ස්වභාවය අවබෝධ කර ගැනීම පිණිස. දැන් අපි කියනවානේ බුදුදහමේදී මුලින්ම අපිට දුර වෙන සංයෝජනය තමයි සක්කාය දිට්ඨිය. සක්කාය දිට්ඨියත් එක්ක බද්ධ වෙලා පවතින විචිකිච්ඡාව සහ සීලබ්බත පරාමාසය කියන එක. ତොර මේ තුන් සංයෝජනයන් දුරු කරගන්න එක තමයි බුද්ධ ශාසනයට අවතීර්ණ වීමෙන්ද සිද්ධ වෙන්නේ. අපිට පවතින වැරදි දැක්ම නිවැරදි දැක්මක් බවට පත් වෙන එක. එතකොට යම් කිසි කෙනෙකුට හිතෙන්න පුළුවන්කම තියෙනවා අපි බණ අහලා ඉවර වෙලා සම්මාදිට්ඨිය ඇති කරගෙන පස්සේ සෝවාන් වෙන්නේ කියලා. කියන්නේ යම් කිසි කෙනෙක් හිතනවා බණ අහලා සම්මාදිට්ඨිය ඇති කරගෙන නිවැරදි දැක්මක් ධර්මයේ කෙරෙහි ඇති කරගෙන ඒක පුරුදු කර කර යනකොට කොයි වෙලාවෙ හරි යම් කිසි කෙනෙක් සෝවාන් බවට පත් වෙනවා. සකෘදාගාමි බවට පත් වෙනවා, අනාගාමි බවට පත් වෙනවා, රහත් වෙනවා. තර අපි යන්නේ පුජ්‍යලේක සෝවාන් කරන්න. ඕක තමයි අපිට තියෙන බරපතලම ප්‍රශ්නේ. පුජ්‍යලේක නිවනට දක්වන්න. ඉතින් මේක ඇතුලේ අපිට බොහෝ රැවටීම් මුලාසහගත ස්වභාවයන් සිද්ධ වෙන්න පුළුවන්කම තියෙන පුජ්‍යලයාව නිවනට කැඳාගෙන යාමට දරන උත්සාහය තුල. ඉතින් මේ ස්වභාවයන් සියල්ල දිහා අපි හැරිලා බැලුවට පස්සේ අපිට බුදුදහම විදිහට අවබෝධ කරගත යුතු ඒකායන ප්‍රතිපදාව අපි කියනවා ආර්ය අෂ්ටාංගික මාර්ගය. චතුරාර්ය සත්‍ය, පංච උපාදානස්කන්ධය, පටිච්ච සමුප්පාදය මේ විදිහට අපි නම් කරනවා. එතකොට මෙතනදී අපි මනා අවබෝධයක් ඇති කරගත යුතු වෙනවා. බුදුබණ බුදුදහම කියලා කියන්නේ මෙන්න මේ ටික අවබෝධ කර ගැනීම. ඒ අරුණකොට තමන්ගේ ජීවිතේට එන දුක තමන්ට සාපේක්ෂව දැකලා මේ සාපේක්ෂ දුකක් නැති කරගන්න එක නෙමෙයි බුදුදහම කියලා කියන්නේ. මොකද්ද සාපේක්ෂ දුක කියලා කියන්නේ? කෙනෙක් සැප වින්දනයක් ලබනකොට තව කෙනෙක් යම් දෙයක් එක්ක දුක් වින්දනයක් ලබනවා. එතකොට සාපේක්ෂ දුකක් කියලා කියන්නේ කෙනකෙනාගෙන් කෙනකෙනාට දුක වෙනස් වෙනවා. කෙනෙක් සැප භුක්ති විඳින දේම තව කෙනෙක් දුකටපත් කරගෙන ජීවත් වෙනවා. එතකොට කෙනෙක් ප්‍රියමනාප කරන දේ තව කෙනෙක් අප්‍රියමනාප කරනවා. එතකොට කෙනෙක්ගේ ජරා මරණය කෙනෙකුට දුක වෙනකොට තව කෙනෙකුට සැප වෙනවා.
එහෙනම් ප්‍රිය අප්‍රිය භාවයේ කැමැති අකමැති භව මත රඳා පවතින දුකක් ජීවිත තුල තියෙනවා. ඒ ටිකට අපි කියනවා ජාතිපි දුක්ඛා ජරාපි දුක්ඛෝ ව්‍යාධිපි දුක්ඛෝ මරණම්පි දුක්ඛම් ප්‍රියේහි විප්පයෝගෝ දුක්ඛෝ අප්‍රියේ සම්පයෝගෝ දුක්ඛෝ යම්පි ඉච්ඡන් නලබති තම්පි දුක්ඛං සංකිට්ඨේන පංචපාදානස්කන්ධා දුක්ඛාති කියපු ධර්මකාරණාව ඇතුලේ විග්‍රහ වෙන මේ ජාතිපි දුක්ඛා ජරාපි දුක්ඛා ව්‍යාධිපි දුක්ඛෝ මරණම්පි දුක්ඛං ප්‍රිය විප්පයෝග අප්‍රිය සම්පයෝග යම්පි ඉච්ඡන්න ලබති තම්පි දුක්ඛං කියන දුක් ටික කෙනකෙනාගෙන් කෙනකෙනාට වෙනස්. ඇයි? මොකද ව්‍යාධිය කියන එක ජරාව කියන එක කෙනකෙනාගේ තම තමන් මැත්තේ පවතින දුකක්. මොකද කෙනෙකුගේ ජරා මරණය ව්‍යාධිය තව කෙනෙකුගේ දුක වෙන්නේ නැහැ. හැමෝගෙම දුක බවට පත් වෙන්නේ නැහැ. එතකොට ඒක සාපේක්ෂ දුකක්. ඒ විතරක් නෙවෙයි. කෙනෙකුගේ තියෙන ප්‍රිය භව අප්‍රිය භව වෙනස් වෙනවා. එතකොට අපි කියන ප්‍රිය විප්පයෝග කෙනෙක් ප්‍රිය කරන දේ තව කෙනෙක් අප්‍රිය කරන්න පුළුවන්. එතකොට ප්‍රිය විප්පයෝග දුකත් කෙනෙක් අප්‍රිය කරන දේ තව කෙනෙක් කැමති කරන්න පුළුවන් නේද? එතකොට අප්‍රිය සම්පයෝග දුකත් යම්පි ඉච්ඡම් ඒ කියන්නේ යම් කිසි ඉච්ඡාවක් ඇද්ද යම් කිසි කැමැත්තක් ඇද්ද මෙසේ වේවා මෙසේ නොවේවා ඒ කැමැත්ත ඒ ආකාරයෙන් සිද්ධ නොවීමත් දුකක්. ඒතර කෙනකෙනාගෙන් කෙනකෙනාට අනුව පවතිනා වූ ඉච්ඡාව කැමැත්ත වෙනස් වෙනවා. ඒතර ඔන්න අපිට පැහැදිලි වෙනවා ජීවිතේ කෙනකෙනාට සාපේක්ෂව දුක එන විදිහ වෙනස් වෙනවා. ඒකනේ අපි කියන්නේ කෙනෙකුට ප්‍රිය දේ කෙනෙකුට අප්‍රියයි කියලා. එහෙනම් මේ බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරන්නේ පෞද්ගලිකව තම තමන් තුළ තියෙන දුක දුරු කරගන්න විදිහක් නෙවෙයි. අපේ ජීවිතේ හැමදෙනාම උත්සාහවන්ත වෙන්නේ උපතේ සිටම තම තමන් තුළ තියෙන පෞද්ගලික දුක නැති කරගන්න. තම තමන්ට පවතින සාපේක්ෂ දුක නැති කරගන්න. තම තමන්ට පවතිනවා නම් යම් සාපේක්ෂ දුකක් ඒ දුක නැති කරගන්න තමයි උත්සාහවන්ත වෙන්නේ. කොටින්ම කිව්වොත් තමන්ට පවතින දුක දුරු කර ගැනීම පිණිස උත්සාහවන්ත වෙනවා. අපි හිතනවා බුදුරජාණන් වහන්සේ බුදුබණ දේශනා කළේ තම තමන්ගේ දුක නැති කරන්න කියලා. නමුත් අපිට නොතේරෙන එකම දේ තමයි තම තමන්ට පවතිනවා නම් යම් දුකක් ඒ දුකට හේතුව මානසික ලෙඩක්. මොකද්ද මානසික ලෙඩක් කියලා කියන්නේ? ඇයි මේකට මානසික ලෙඩක් කියලා කියන්නේ? සබ්බේ පොතුජ්ජනිකා උම්මත්තකා. තොර සියලු පුතඥය උම්මත්තක බව බුදුරජාණන් වහන්සේ පෙන්නනවා. එතකොට දුක නැති තැනක දුක ඇති බවට දරා ගැනීම තමයි සාපේක්ෂ දුකේදී සිද්ධ වෙන්නේ. තොර කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ යස අපූර්වට දුක තියෙද්දි දුක නැති තැනක දුක දරා ගැනීම කියලා කියන්නේ කොහොමද කියලා. ඒක තේරුම් ගන්නට නම් අපිට අනිවාර්යෙන්ම පටිච්චසමුප්පාදය අවබෝධ කරගන්න වෙනවා. දැන් අපි කරන්නේ වෙන මොකුත් නෙවෙයි ජීවිතය ඇතුලේ අපිට පවතින මේ සාපේක්ෂ දුක තමයි දුක්ඛාර්ය සත්‍ය කියලා හිතාගෙන ඒක නැති කරන්න හදනවානේ. එතකොට අපි හිතනවා මොකද්ද? මේ දුකට එකම හේතුව තමයි අපි මේ ප්‍රිය කරන එක, අප්‍රිය කරන එක, කැමැති වෙන එක, අකමැති වෙන එක. ඒ නිසා අපි මොකද්ද කරන්නේ? මේ කැමැත්ත අකමැත්ත නැති කරන්න පුදුම විදිහට දඟලනවා. මේ කවුරු නිවන් දක්කන්නද? තමන් නිවන් දක්කන්න. කාගේ දුක නැති කරගන්නටද? තමන්ගේ දුක නැති කරගන්නට. මොන දුක නැති කරගන්නටද? සාපේක්ෂ දුක දුරු කරන්න. සාපේක්ෂ දුක දුරු කරන්න. නමුත් අපි තේරුම් ගත යුතු වෙනවා භාග්‍යවතුන් වහන්සේ ධර්මයේ දේශනා කොට වදාරන්නේ දුක අවබෝධ කරගන්නට මිසක තම තමන්ට පවතින සාපේක්ෂ දුක නැති කරලා දාන්න නෙවෙයි. ඇතරම අපි මෙහෙම හිතමුකෝ දුකක් නොපවතින තැනක දුකක් තියෙන බවට යම් කෙනෙක් දරා ගන්නවා නම් මම නිකන් කියන්නේ හිතන්න තම තමන් දුකක් නැති තැනක දුකක් තියෙන බවට තම තමන්ට දැනෙනවා නම් නිතරම බලන්න ඒ දුක එන්නේම තමන්ට පවතින වේදනාවක් එක්ක. මට මෙහෙම වුණේය, මට මෙහෙම කළේය,
ඇයි මට මෙහෙම වුනේ? ඇයි මට මෙහෙම කළේ? මට මෙහෙම කරන්න හදනවාය, මට මෙහෙම වෙන්න හදනවාය කියන එකත් එක්ක තමයි තමන්ගේ ජීවිතේ තමන්ට දුක පවතින්නේ නේද? එතකොට පැහැදිලිවම අපිට තේරෙන දෙයක් තමයි මමත් එක්කලා දුක තියෙනවානේ. මමත් එක්කලා දුක තියෙනවා. එතකොට මමත්වය කියලා කියන්නේ අපි කියනවා මම කියලා කියන්නේ සක්කායට. සක්කාය දිට්ඨියට. එතකොට සක්කාය කියනවා කුමටද සක්කාය කියලා කියන්නේ? සක්කාය කියන්නේ පංච උපාදානස්කන්ධයට නම. සක්කාය කියන්නේ පංච උපාදානස්කන්ධයට නම. එහෙනම් කොටින්ම කිව්වොත් සක්කාය දිට්ඨිය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධය කෙරෙහි පවතිනා වූ වැරදි සහගත දෘෂ්ටිය. ඒක සම්මා දිට්ඨිය නෙවෙයි මිච්ඡා දිට්ඨිය. එහෙනම් ඔබට දුක එනවා නම් දුක එන්නේ මිච්ඡා දිට්ඨිය නිසාද නැද්ද? දුක එනවා නම් එන්නේ සම්මා දිට්ඨිය නිසාද මිච්ඡා දිට්ඨිය නිසාද? මිච්ඡා දිට්ඨිය නිසා. දුකට හේතුව බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ අවිද්‍යාවද විද්‍යාවද ප්‍රඥාවද? අවිද්‍යාව. එහෙනම් ඔබ මතක තියාගන්න ඔබට ජීවිතේ දුක එනවා නම් ඒ දුකට වැරදිකාරයා කවුද? ඒ දුකට වැරදිකාරයා කවුද? අවිද්‍යාව. අවිද්‍යාව කියන්නේ කවුද? තමන්. අවිද්‍යාවේ ඉන්නකම් තමන් ඉන්නවා. තමන් ඉන්නකම් තමන්ට දුක තියෙනවා. එතකොට අපි තේරුම් ගත යුතුයි අපිට ජීවිතේ එන දුකට හේතුව අපි අනුන් මත පටවන්න හදනවද නැද්ද? අපි ජීවිතේක පටවන්න හදන්නේ කවුද? අනුන්. අරයා නිසා මට මෙහෙම වුනේ. මෙයා නිසා මට මෙහෙම වුනේ. අහවල් එක නිසා මට මෙහෙම වුනේ. අහවල් දේ නිසා මට මෙහෙම වුනේ. අහවලා නිසා මට මෙහෙම වුනේ. අර දේ නැතිවීම නිසා මෙහෙම වුනේ. අර දේ පස්සේ ගියේ හින්දා මට මෙහෙම වුනේ. අරකට එක්ක වාසය කරපු හින්දා මට මෙහෙම වුනේ කියනවා. නමුත් ඔය මොකක්වත් හින්දා නෙවෙයි ඔහොම වුනේ අවිද්‍යාව නිසා. එහෙනම් අපිට දුක එන්නේ අහවලා නිසා කියලා හිතලා අහවලාට බැන හිටියට අපිට දුක දුරු කරගන්න පුළුවන්? බෑ. ඒ අවිද්‍යාව ඇතුලේ ඔබ කරන රංගපෑමක්. එහෙනම් දුක දුරු කරගන්න තියෙන එකම දේ තමයි අවිද්‍යාව දුරු වෙන එකයි. අවිද්‍යාව දුරු වෙච්ච තැනක දුක එන්න හේතුවක් නැහැ. එහෙනම් ඔබ පැහැදිලිවම මතක තියාගන්න අවිද්‍යාව සමානයි දුක. දුක සමානයි අවිද්‍යාව. ඔබේ ජීවිතේට දුක යෙදෙන දරා ගන්න බැරි පීඩනයක් යෙදෙන සෑම මොහොතකම මතක තියාගන්න පිළීමක් අසහනයක් වෙන සෑම මොහොතකම මතක තියාගන්න මේන්නේ දුක නෙවෙයි. මේන්නේ පිළීම නෙවෙයි. මේන්නේ අසහනය නෙවෙයි. මේ තියෙන අවිද්‍යාව. මොකද්ද? මේ තියෙන අවිද්‍යාව. අවිද්‍යාව නිසායි පිළීම අසහනය පීඩනය දුක කියන සියල්ල ජීවිතයට එකතු වෙලා තියෙන්නේ. එතකොට ඒ ASCII මොකද්ද කරන්නේ? තමන්ගේ දුක විදිහට පෙන්වන සියල්ල මොකද්ද? අවිද්‍යාව ඇතුලේ ගන්න නිගමන. එහෙනම් අවිද්‍යාව ඇතුලේ දුක ඇත්ත කරගෙන අවිද්‍යාව නිසා දුක එනවනේ. ඔන්න දැන් කොහොම අපි අවිද්‍යාව සමානයි දුක. එහෙනම් අපි මොකද්ද කරන්නේ? අවිද්‍යාව කියන්නේ ඇත්තක් නෙවෙයිනේ, දෘෂ්ටියක්නේ. අවිද්‍යාව කියන්නේ මොකද්ද? දෘෂ්ටියක්. අවිද්‍යාව දෘෂ්ටියක් විච්ච තැනක අවිද්‍යාව සමානයි දුක කිව්වම දුකක් මොකක් වෙනවද? ඇත්තක් නෙවෙයි දෘෂ්ටියක් වෙනවා. එතකොට අපි මොකද්ද කරන්නේ? දෘෂ්ටිය ඇත්තක් කරගෙන මොකක් කරන්නේ? දෘෂ්ටිය ඇත්තක් කරගත්තා කියලා කියන්නේ තනිකරම මොකක් කියලාද? අවිද්‍යාව සහගත දෘෂ්ටිය කියලානේ කියන්නේ දරාගත්ත බොරුවක් කියන එකනේ. අවිද්‍යාව කියන්නේ නුවණ නැතිකමනේ. අයෝනිසෝ මනසිකාරය. අයෝනිසෝ මනසිකාරය නිසා ඔබ දුකටපත් කරනවා. එහෙනම් දුක කියන්නේම අයෝනිසෝ මනසිකාරයටද යෝනිසෝ මනසිකාරයටද? අයෝනිසෝ මනසිකාරය. එහෙනම් අයෝනිසෝ මනසිකාරය ඇතුලේ යම් කෙනෙක්
දුක දුරු කරන්න හදනවා නම් ඒක විහිළුවක්. විහිළුවක් නේ. එහෙනම් අන්න ඒ වගේ තමයි ඔබ ජාති දුක, ජරා දුක, ව්‍යාධි දුක, ශෝක දුක, පරිදේව දුක, ප්‍රියයන්ගෙන් වෙන වෙන දුක, අප්‍රියයන් හා එක් වෙන දුක, යමක් කැමැති පරිදි නොවීමේ දුක කියන අවිද්‍යා සහගත දුක, අවිද්‍යා සහගත දෘෂ්ටිය, අවිද්‍යා සහගත මුලාව ඇත්තක් විදිහට දරා ගනිමින් මොකක් කරනවද? අවිද්‍යාවෙන් අවිද්‍යාව නසන්ට හදනවා. පුළුවන් ද වැඩේ කරන්න? වැඩේ කරන්න බෑ. එහෙනම් යම් කෙනෙක් කියනවා නම් අනේ මේ ලෝකේ මට කැමති විදිහට නෑ කියලා ඉච්ඡා බංගත්වයක් ජීවිතේ ඇති කරගන්නවා. මොකක්ද ඒකට කියන්නේ? ඉච්ඡා බංගත්වය කියන්නේ කැමැත්ත අහිමි වීමට අපි කියන ඉච්ඡා බංගත්වය. එතකොට මේ ඉච්ඡා බංගත්වයේ ඇතුලේ යම් කිසි කෙනෙකුට මේ ලෝකේ එපා වෙන්න පුළුවන්. මොකද? ඇයි මට කැමති විදිහට නෑ කියලා දකින්න මොකක් වෙනවද? ඒක පීඩනයක් නේ. මට කැමතිසේ නෑ. මට කැමතිසේ නෑ. ඒ නිසා මේ පීඩාකාරී ලෝකෙන් මට ඇති වැඩක් නෑ කියලා ලෝකෙ මිනිස්සු එක්ක කතා කරන්න තියෙන කැමැත්ත නැති වෙන්න පුළුවන්. ලෝකෙ ඇසුරු කරන්න තියෙන කැමැත්ත නැති වෙන්න පුළුවන්. ඊට පස්සේ මොකක් හිතෙනවා මට තනියෙන් ඉන්න තියෙනවා නම් හොඳයි කියන මානසික උම්මත්තක බව තමන්ගේ ජීවිතේට තව මොකක් වෙනවද? අර තියෙන ලෙඩේ මැදිවට තව ලෙඩක් ජීවිතේට නම් පිස්සු වෙන්න පුළුවන්. එතකොට අපිට වර්තමානයේ තුල දකින්ට අහන්ට ලැබෙන මේ මානසික ප්‍රශ්නය එහෙම නැත්නම් තමන්ට තියෙන දුක පිළීම අසහනය දුරු කරගන්නට තමන් හිතනවා නම් මම මේ ලෝකෙට තියෙන කැමැත්ත හින්දා තමයි මට මේ ඔක්කොම එන්නේ. මම මේ ලෝකෙට අහම අර එහෙම වෙන්න ඕනි මෙහෙම වෙන්න ඕනි කියලා කැමැත්ත තියන් හිටපු නිසා මට මේ පිළීම් ටික ආවා. දැන් ඔන්න ඒක ඇත්තක් විදිහට දරාගත්තා. දැන් එතකොට ඒක පිස්සුවේම කොටසක්ද නැද්ද? ඒකත් අර උම්මත්තක භවයේම කොටසක්. දැන් උම්මත්තක භවය ඇතුලේ හිතනවා ඊට පස්සේ ලෝකයේ අතහැරලාට පස්සේ මොකක් වෙනවද? ලෝකයේත් එක්ක ගනුදෙනුවක් නැහැ. ලෝකෙ පිළිකුල් කළා දැන්. ඉච්ඡා බංගත්වය නිසා ලෝකේ මට කැමති විදිහට නැහැ. ලෝකේ මට සැප දෙන්නේ නැහැ. මේ ලෝකේ කියන්නේ වැඩක් නැති එකක්. දැන් ලෝකෙත් එක්ක මොකද්ද කරන්නේ? මහගස්ඨනයක්. Tamanට නොදැනීම මේ ලෝකෙත් එක්ක ගැටීම නැති කරනවා කියලා මොකක් ඇති කරගන්නේ? මහගස්ඨනයක්. ලෝකේ මට කැමති විදිහට නැහැ. මට ලෝකේ පවත්වන්න බෑ. ලෝකේ විදිහට යනවා. මං ඒක අල්ලන්න ගියොත් මට දුක එනවා නිසා මේ ලෝකේ මෙලෝ රහක් නැති ලෝකයක්. මේක වැඩක් නැති ලෝකයක්. මේක අරහෙම ලෝකයක්, මෙහෙම ලෝකයක්, තුච්ච ලෝකයක්, නින්දිච්ච ලෝකයක් කියලා මොකද්ද කරන්නේ? තමන් මානසිකව ගොඩනගා ගන්නවා චිත්‍රයක් ලෝකේ ගැන මෙන්න මෙහෙම එකක් කියලා. මෙන්න මෙහෙම එකක් කියලා. එතන ලෝකේ අර විදිහ එකක් කියලා මෙච්චරකම් හිතාගෙන හිටියෙත් තමන්ද නැද්ද? ලෝකේ කැමැතිසේ නැති උනේ තමන්ට සාපේක්ෂවද නැද්ද? ඒ කෙනෙකුට කැමති දේ තව කෙනෙකුට අකමැති. එහෙනම් තම තමන්ගේ මානසික මට්ටමට අනුව ලැබිච්ච තම තමන්ගේ හිතේ ස්වභාවයටම තමන් අන්තිමට බලනකොට වෛර කරලානේ. තම තමන්ගේම හිතේ ස්වභාවයට තම තමන් වෛර කළා. ඒ වෛර කළා මොකද්ද කරේ? ඒක ප්‍රතික්ෂේප කරලා තමන් හිතාගත්තා මොකද්ද? තමන් වෙනමම මන්ද මානසික මට්ටමක අතරමං වුණා. ඒ අතරමං වීම සෝවාන් වීම සකෘදාගාමි වීම කියලා හිත සනසාගෙන මොකක් වුණයි? මන් සෝවාන් කරගත්තා. ඕක තමයි ලොකුම දරුණුම ප්‍රශ්නේ ලෝකේ පවතින. ලෝකේ බහුතරයක් අද වෙනකොට බෞද්ධයෝ අතර නිවන් දකින්න කියලා ඔන්න ඔය විදිහේ ක්‍රමවේද තමයි අනුගමනය කරන්නේ. මේක බොහොම භයානක තත්ත්වයක්. මේක බොහොම භයානක තත්ත්වයක්. එහෙනම් ඔන්න අපි දැනගත යුතුයි භාග්‍යවතුන් වහන්සේ අපිට චතුරාර්ය සත්‍ය විදිහට මොකද්ද දේශනා කරන්නේ? පංච උපාදානස්කන්ධය දුක්ඛාර්ය සත්‍යයි. පංච උපාදානස්කන්ධය හට ගැනීම දුක්ඛ සමුදය ආර්ය සත්‍යයි. පංච උපාදානස්කන්ධය නොහට ගැනීම දුක්ඛ නිරෝධ ආර්ය සත්‍යයි. පංච උපාදානස්කන්ධය නොහට ගැනීමට මාර්ගයක් ප්‍රතිපදාවක් ඇද්ද? මේක දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාවයි. ඔන්න චතුරාර්ය සත්‍යය. එහෙනම් චතුරාර්ය සත්‍ය කියලා කිව්වේ
රූප වේදනා සංඥා සංකාර විඥාන පහ එහෙම නැත්නම් පංච උපාදානස්කන්ධය අවබෝධයටපත් වීම. පංච උපාදානස්කන්ධය අවබෝධයටපත් වීම. එතකොට මේ පංච උපාදානස්කන්ධය අවබෝධයටපත් වෙන්න කිව්වට පස්සේ අපි හිතන්නේ කොහොමද? අපි ඉන්නේ පංච උපාදානස්කන්ධය අවබෝධ කරගෙන නෙවෙයිනේ. අපි ඉන්නෙම තනිකරම පංච උපාදානස්කන්ධේ ග්‍රහණයට නතු වෙලා පටිච්ච සමුප්පාද ධර්මතාවයේ කියන එක අනවබෝධය තුල අපි ඉන්නේ මං පුංචි කාලේ ඉඳලා ලෝකේ ජීවත් වෙලා හැදෙනවා වැඩෙනවා මං ලෝකේ ජීවත් වෙන්නේ කොට අන් අයත් ලෝකේ ඉන්නවා අය. ඒ කියන්නේ පවතින තියෙන ලෝකෙක මං ජීවත් වෙලා ලෝකේ තියෙන්නේ නැද්දි මං මැරිලා යනවා කියන දෘෂ්ටිය ඇතුළේ ඉන්නේ. ඒක ඇතුළේ ඉන්න ඔබ පංච උපාදානස්කන්ධය අවබෝධ කරන්නේ කොහොම එකපාරම පත් වෙන තැනක් තියෙනවා. පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ පෙනීම, ඇහිීම, දැනීම, දැනගැනීම, සිද්ධ වීමමයි කියලා කිව්වම අපි හිතනවා හරි කියලා. මේ ලෝකේ ඉන්න මට රූප පේනකොට පංච උපාදානස්කන්ධය ක්‍රියාත්මක වෙනවා. මේ ලෝකේ ඉන්න මම ශබ්ද අහනකොට පංච උපාදානස්කන්ධය ක්‍රියාත්මක වෙනවා. ලෝකේ ඉන්න මම ගන්ධ විඳිනකොට පංච උපාදානස්කන්ධය ක්‍රියාත්මක වෙනවා. ලෝකේ ඉන්න මම රස විඳිනකොට පංච උපාදානස්කන්ධය ක්‍රියාත්මක වෙනවා. ලෝකේ ඉන්න මම ස්පර්ශයන් විඳිනකොට පංච උපාදානස්කන්ධය ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා මම කරන්න ඕනේ මොකද්ද? අපි හිතන් ඉන්න විදිහ. ඒ නිසා මම කරන්න ඕන මේ රූපයත් එක්ක පංචස්කන්ධය තියාගෙන උපාදානෙ නැති කරන්න ඕන. කාගේද? මගේ. තර හිතනවා මෙහෙම. රූපයක් බලලා පෙනිච්ච රූපේ පෙනුණාවේ. පෙනිච්ච රූපේ පෙනුණාවේ. කොයියම් ක්‍රමයකට හරි ඒ රූපයත් එක්ක ගනුදෙනු කරන්නට ලැබෙන්නේ නැත්තම් මට හොඳයි. ඒක තමයි උපාදානයි කියලා හිතනවා. තොර පංච උපාදානස්කන්ධය අවබෝධ කරන්න කිව්වම කරන්නේ මොකක්ද දන්නේ? මම ලෝකේ දැකලා රූප එක්ක, සද්ද එක්ක, ගන්ධ එක්ක, රස එක්ක, ස්පර්ශ එක්ක මම බැඳෙන්නේ නැතුව ඉන්නවා නම් ඒක තමයි උපාදානස්කන්ධය නැති කිරීම. අපි ඒකට උපමාවක් ගන්න ඕනේ. බුදුහාමුදුරුවෝ ලෝකේ දැක්කා, රහතන් වහන්සේලා ලෝකේ දැක්කා. උපාදානයේ පමණයි ලෝකෙට තියෙන, තණ්හාව පමණයි නැති කරේ. මෙන්න මේ වගේ පංච උපාදානස්කන්ධය පිළිබඳව යන්තමක හෝ සම්මා දිට්ඨි නුවණක් නැතුව අපි මොකද්ද කරන්නේ? අපි අර වැටිලා ඉන්න මානසික ලෙඩෙන්ම අර වචන ටික ගලපගෙන අපි ළඟ තියෙන උම්මත්තක රෝගෙෙම අර වචන ටික බුද්ධ දේශනාවේ වචන ටික ගලපගෙන අපි මොකද්ද කරන්නේ? අර මානසික ලෙඩක් හදා ගන්නවා. මේ ලෝකෙත් එක්ක තියෙන ගනුදෙනුව අපි නැති කරන්න ඕන. ලෝකෙත් එක්ක තියෙන ගනුදෙනුව අපි නැති කරන්න ඕනේ. ඒ රූප වලට, සද්ද වලට, ගන්ධ වලට, රස වලට, ස්පර්ශත් එක්ක මම තණ්හාව පවත්තන එක නැති කරන්න ඕනේ කියලා එයා මහා විප්ලවයක් කරනවා ලෝකෙන් ගැලවෙන්න. ඕක තමයි අපි අද නිවන විදිහට සිද්ධ කරන්නේ. එතකොට අපි මොකද්ද කරන්නේ? ඒකෙන් ගැලවෙන්න එක එක විදිහට හිතෙනවා. ලෝකේ කැඩෙනවා, කුඩු වෙනවා, බිඳෙනවා, වෙනසෙනවා, නැසෙනවා. අපි මොකද්ද කරන්නේ? කැඩෙන ලෝකේ තිබුණාවේ ඔන්න ඔහේ, බිඳෙන ලෝකේ තිබුණාවේ. නිසා අපි කියනවා කැඩෙන දේ කැඩුණාවේ, බිඳෙන දේ බිඳුණාවේ, නැසෙන දේ නැසුණාවේ, වෙනසෙන දේ වෙනසුණාවේ. අපි මොකද්ද කරන්නේ? අපි ඔන්න ඔහේ කැඩෙන, බිඳෙන, කුඩු වෙන, වෙනසෙන ලෝකෙට ඔහේ තියෙන්න දීලා අපි මෙහෙ ඉන්නවා. හරිද? ලෝකෙට ඔහේ තියෙන්න දීලා අපි මෙහෙ ඉන්නවා බලාගෙන. ඔය ලෝකේ එක්ක අපි ගනුදෙනු කරොත්නේ ප්‍රශ්නේ නේ. එහෙමද? ඔන්න ඔය විදිහේ දෘෂ්ටියක් හදාන අපි මොකද්ද කරන්නේ? පංච උපාදානස්කන්ධය අවබෝධ නොකර ඒක ඇතුළෙම නිවන් දැකලා. හැබැයි අපිට පංච උපාදානස්කන්ධයට ග්‍රහණය වෙලා ඉන්නේ කියලා නොතේරෙන එක තමයි ලොකුම මෝඩකම.
අපි එහෙමනම් මුලින්ම තේරුම් ගන්න වෙනවා පංච උපාදානස්කන්ධය කියන්නේ මොකක්ද කියලා නිවැරදිව, නිර්වුල්ව නේද? නිවැරදිව තේරුම් ගන්න වෙනවා. අපි අර අහලා තියෙනවානේ සක්කාය දිට්ඨිය කියලා කියන්නේ මොකද්ද? 20 ආකාර සක්කාය දිට්ඨිය. රූපය තුල මායත, මා තුල රූපය ඇත, රූපේ මමයි, මම රූපයයි. වේදනාව තුල මායත, මා තුල වේදනාව ඇත, වේදනාව මමයි, මම වේදනාවයි. සංඥාව තුල මායත, මා තුල සංඥාව ඇත, සංඥාව මමයි, මම සංඥාවයි. සංකාරය තුල මායත, මා තුල සංකාරය ඇත, සංකාරය මමයි, මම සංකාරයයි. විඥාණය තුල මායත, මා තුල විඥාණය ඇත, විඥාණය මමයි, මම විඥාණයයි. අපි බලමු ඔය එකකට හරි ඔබ අහු වෙලා ඉන්නවද කියලා. දැන් ඔය රූප වේදනා සංඥා සංකාර විඥාන පහ තුල මා ඇත. මොකද්ද රූප වේදනා සංඥා සංකාර විඥාන පහ කියන්නේ? ඔබ හිතනවා නම් මන් ලෝකේ දකින්න විදිහ කියලා එතන ওই 20 ආකාරයටම අහු වෙලා ඉවරයි. පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ මම ලෝකෙට තණ්හා වෙන විදිහ. පංචස්කන්ධය කියලා කියන්නේ මම ලෝකේ රූප දකින්න විදිහ කියලා යම් කෙනෙක් ගන්නකොටම එයා කොතනටපත් වෙලා ඉවරද? එයා මේ 20 ආකාරයටම අහු වෙලා ඉවරයි. ඇයි? එයා හිතනවා පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ ලෝකේ ඉන්න මන් තුල මම ලෝකේ පරිහරණය කරනකොට සිද්ධ වෙන එකක් කියලා. මම ලෝකේ පරිහරණය කරනකොට සිද්ධ වෙන එකක් කියලා. ඉතින් ඒක එහෙම නෙවෙයි නම් මොකද්ද කියලා උඩ පැන නටා තර්ක කළත් වැඩක් වෙන්නේ නැහැ. එයා ඉන්නේ පංච උපාදානස්කන්ධය අනවබෝධයෙන්. අපි බලමු ඇයි පංච උපාදානස්කන්ධය අනවබෝධයෙන් ඉන්නේ කියලා කියන්නේ කියලා. ඔන්න දැන් අපි රූපය මොකක්ද කියලා විස්තර කරගන්නකොට අපි කියනවා සතර මහා ධාතුව ඇසුරු කරගත්ත රූපත් කියලා. සතර මහා ධාතුව ඇසුරු කරගත්ත රූපත්. මෙහෙම කියනකොට අපේ ඔළුවට මොකක්ද දෙන්නේ වැඩ කරන්නේ? ලෝකේ තියෙන ගස්, ගල්, ඉර, හඳ, තාරකා, පර්වත, ගංගා, මහා සමුද්‍ර ආදී සකල විද සියල්ල පඨවි ආපෝ තේජෝ වායු වලින් හැදිලා තියෙනවා. ඔන්න තියෙන එකක්මද නැද්ද ඔළුවට එන්නේ? තියෙන එකක්. එතකොට වේදනාව කියනකොට එන්නේම ඒ තියෙන එක විඳිනවා කියලා. සංඥා කියලා එන්නේ තියෙන එකේ තියෙන දේවල් කියලානේ. ඒක දිගයි, ඒක පළලයි, ඒක උසයි, ඒක මහතයි, ඒක හැඩයි, ඒක අර විදිහයි මේ විදිහයි කියලා තමයි එන්නේ. සංස්කාර එන්නේ ඒකත් එක්ක මට අර එහෙම කරත හැකි, මෙහෙම කරත හැකි, ඒක එහෙම වෙනවා, ඒක මෙහෙම වෙනවා. ඔන්න ඔය ටික ඔළුවේ තියාගෙන අපි මොකද්ද කරන්නේ? රූප වේදනා සංඥා සංකාර ටික විස්තර කරනකොට ඕක ඔළුවේ තියාගෙන ඒක ඇත්ත විදිහට දරා ගන්නවා. ඒක ඇත්ත විදිහට දරා ගන්නවා. ඒක දරාගෙන මොකද්ද කරන්නේ? අපි හිතනවා දැන් හරි. ඔය අපි දැනගෙන තියෙන්නේ පංච උපාදානස්කන්ධය අපි අවබෝධ කරලා තියෙන්නේ, පංචස්කන්ධය අවබෝධ කරලා තියෙන්නේ. දැන් කරන්න තියෙන්නේ එහෙනම් රූපයෙන් එන වින්දනයේට, එන සංඥා ටිකට, එන සංකාර ටිකත් එක්ක අපි දැනගන්න විඥාණය රූප උපාදාන කරන්න හොඳ නැහැ. පඨවි ආපෝ තේජෝ වායෝ වලින් හැදිච්ච මගේ අම්මා තාත්තා මම අල්ල ගන්න හොඳ නැහැ. අර එහෙමයි මෙහෙමයි කියලා අල්ල ගන්න හොඳ නැහැ කියලා දැන් ඔන්න එකක් හදා ගන්නවා. ඕක තමයි අපි හිතන්නේ. අපි හිතන්නේ තණ්හාව දුරු කර ගැනීම විදිහට ඕක ටික අවබෝධ කරගත්තම නිවන් දකිනවා කියලා. ඕකේ ආයේ අලුත් දෙයක් තියෙනවයි. ඔන්න ඔය විදිහට හිතා හිටියම අපිට නිවන සාක්ෂාත් වේවිය කියන මහා මුලාසහගත දෘෂ්ටියක් ඇතුලේ අපි ඉන්නවා. නමුත් අපි මෙතනදී තේරුම් ගත යුතු කාරණාවක් තියෙනවා. අපි තේරුම් ගත යුතු කාරණාවක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ කිසිම තැනක කොයිම විදිහකටවත් රූපයේ පවතින තියෙන ධර්මයක් විදිහට විස්තර කළා නැහැ. එහෙම තියෙනවා නම් ඕන කෙනෙකුට කියන්න පුළුවන් අහවල් තැන බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා රූපයේ පවතින ධර්මයක්, තියෙන ධර්මයක් කියලා. එහෙම කිසිම තැනක බුදුරජාණන් වහන්සේ විස්තර කළා නැහැ. වේදනාව පවතින තියෙන ධර්මයක් විදිහට බුදුරජාණන් වහන්සේ විස්තර කළා නැහැ.
සංඥාව පවතින තියෙන ධර්මයක් විදිහට භාග්‍යතුන් වහන්සේ විස්තර කළා නැහැ. සංඛාරයේ පවතින තියෙන ධර්මයක් විදිහට බුදුරජාණන් වහන්සේ පෙන්නලා නැහැ. විඥානයේ තියෙන පවතින ධර්මයක් විදිහට බුදුරජාණන් වහන්සේ පෙන්නලා නැහැ. අනිත් එක අපිට වෙලා තියෙන්නේ රූපය කියන්නේ වෙන එකක්, වේදනාව සංඥාව කියලා කියන්නේ රූපේ තියෙන දේවල් මම මොකද්ද? ගන්න විදිය, දකින්න විදියනේ. ඊට පස්සේ අපි මොකද්ද කරන්නේ? ඒ රූපේ තියෙන දේ ඔහොම තියෙනවා. ඒ රූපෙත් එක්ක අපි තණ්හා කරන්න හොඳ නෑ කියන මතයකට අපිපත් වෙනවා. ඒක තණ්හා නොකර ඉන්න අපි කරන්නේ මොකද්ද? අනිත්‍ය දකින්නවා කියලා රූප මොකද්ද? රූප වේදනා සංඥා සංකාර විඥාන වල අනිත්‍ය දකින්නවා කියලා අපි මොකද්ද කරන්නේ? අපි මේවා කොයිතරම් ග්‍රහණය කරගන්න හැදුවත් අල්ලගන්න හැදුවත් වැඩක් නෑ. ඒවා කැඩෙනවා, කුඩු වෙනවා, බිඳෙනවා, වෙනසෙනවා, නැසෙනවා, අපිට ඕන විදිහට තියන්න බෑ කියන තැනින් අපි මහා මුලාවක පැටලෙනවා. පුදුම සහගත මුලාවක පැටලෙනවා. එහෙනම් අපි බලමු මනාකොට අපි රූපේ ඇත්ත ඇති සැටියෙන් දැනගන්නේ කොහොමද කියලා. රූපය සමුදය ධර්මයක්, ඒ වගේම රූපේ නිරෝධ ධර්මයක්. රූපය සමුදය ධර්මයක්, ඒ වගේම රූපේ නිරෝධ ධර්මයක්. සමුදය ධර්මයක් කියලා කියන්නේ හට ගන්න ධර්මයක්. නිරෝධ ධර්මයක් කියලා කියන්නේ නොහට ගන්න ධර්මයක්. අන්න අපිට ප්‍රශ්නයක් එනවා. හට ගන්න ධර්මයක් කියනවා, නොහට ගන්න ධර්මයක් කියනවා. එතකොට නොහට ගන්න කිව්වම හටගෙනම නැහනේ. නේද? ඒ නිසා අපිට ඕක ප්‍රශ්නයක් නිසා අපි මොකද්ද කරන්නේ? හරි. සමුදය කියන්නේ ඇතිවීම, ඒ ඇතිවිච්ච දේ නැතිවීම තමයි නිරෝධය කියන්නේ. අපි ওই විදිහට හිතා ගන්නවා අපබ්‍රංශයක්. ඇයි අපිට අරක තේරෙන්නේ නැහනේ. ඒක තේරෙන්නේ නැති නිසා අපි නිරෝධයට දාගන්නව නැතිවීම කියලා. ඇයි ඉතින් ඇතිවිච්ච රූපේ නැති වෙන්නත් එපායි. ඇතිවිච්ච වේදනාව නැති වෙන්නත් එපායි. අපි ඉන්න මානසික මට්ටමේ ඉඳලා අපි ඉන්නේ සාස්ෘතේනේ. සාස්ෘතේ ඉන්න අපි කොහෙට වැටෙනවද? උච්ඡේදයට වැටෙනවා. ඇතිවිච්ච එක නැති වෙනවා. ඇති වෙමින් නැති වෙනවා. එහෙනම් සාස්ෘතේ උත්තේජේ උච්ඡේදයේ දෙකේ අපි මොකද්ද කරන්නේ? ඇත නැත කියන අන්ත දෙකේ පැටලෙනවා. ඕක තමයි අපි බහුතරයක් දෙනා කලන්නේ. ඒ නිසා හොඳට මතක තියාගන්න තේරුණත් නොතේරුණත් නිරෝධය කියලා කියන්නේ නැතිවීමට නොවේ නොහට ගැනීමට. හටගන්නේ නැති බවට. හටගන්නේ නැති බවට. අපි තේරුම් ගන්න ඕන එහෙමනම් මනාකොට මොකද්ද සමුදය? රූපේ සමුදේ මොකද්ද? වේදනාවේ සමුදේ මොකද්ද? සංඥාවේ සමුදේ මොකද්ද? සංකාර සමුදේ මොකද්ද? විඥාන සමුදේ මොකද්ද? අවිද්‍යාසහගත ලෝකයා සමුදේ විදිහට ගන්නේම මොකද්ද? ඇතිවිච්ච දෙයක් යමක්. ඇතිවිච්ච දෙයක් යමක්. අපි එහෙමනම් දුක සමුදය අවබෝධ කරනකොට නිරෝධ මාර්ගය ප්‍රත්‍යක්ෂ වෙනවා. මේ වචනේ අහලා තියෙනවනේ. දුක සමුදය අවබෝධ කරනකොට නිරෝධ මාර්ගය ප්‍රත්‍යක්ෂ වෙනවා. දුක සමුදය අවබෝධයක් නැති අවිද්‍යාසගත ලෝකයා මොකක් කරනවද? දුකට කොටු වෙනවා. ඒ ඇත්තන්ට දුක ඇත්ත වෙනවා. දුක සමුදය ධර්මයක් කිව්වේ ඇයිද කියලා දැනගන්න තරම් නුවණ නැති වෙනවා. දුක නිරෝධ ධර්මයක් කියලා දැනගන්න තරම් නුවණ නැති වෙනවා. එහෙනම් මේ රූප වේදනා සංඥා සංකාර විඥාන පහේ සමුදය කියලා කියන්නේ ඒ රූප වේදනා සංඥා සංකාර විඥාන පහේ අත්දැකීම ඔබ අරගෙන තියෙන්නේ මොකක් විදිහටද? ඇත්තටම කෙනෙක් ලෝකෙ දිහා ලෝකෙ පරිහරණය කරන අත්දැකීමක් විදිහට. මම මෙන්න මේක තේරුම් ගන්න තමයි ඔබට එක එක උපමා ගෙන අප්පුඩි හඬ හීනේ උපමා මේ විදිහට අපි උපමා වලින් මේ ධර්මයේ සාකච්ඡා කරනවානේ. එතකොට අපි හිතමු දැන් අලුතෙන්ම ධර්මයේ ශ්‍රවණය කරන කෙනෙකුට එකපාර සමහර විට අපි මේ අද කතා කරන මාතෘකාව නොතේරෙන්න පුළුවන්. තේරෙන්නේ නැතුව යන්න පුළුවන්. ඒතර අපි මෙතනදිත් හීනේම පුංචි උපමාවකට ගමු.
මේක තේරුම් ගැනීම පහසු දෙසහ. දැන් ඔන්න අපි හිතමු ඔබ රෑ ඇඳට යනවා. ඇඳේ නිදියන්න යනවා. දැන් ඇත්තට මේක ඇත්තද නැද්ද? ඔබ ඉන්න මානසික මට්ටමේ ඉඳලා මම හිටියා මම රෑ ඇඳට නිදිය ගන්න ගියා. හරිද? දැන් නිදිය ගන්න ගිහින් නිින්ද යනවා. නිින්ද ගියාට පස්සේ ඔබ දන්නේ නැහැ නෙතනින් යාට නිින්ද ගියා කියලා. එහෙම දන්නේ නැහනේ. නිින්ද ඉන්න වෙලාවට දන්නේ නැහැ නිින්ද ගියා කියලා. නෑනේ. දැන් අපි හිතමු නිින්දත් එක්කම ඔබට හීනයක් පේන්න පටන් ගන්නවා. හීනෙන් පේන්නේ මොකද්ද? උදේ ඔබ නැගිටිනවා. නේද පේන්නේ? උදේ ඔබ නැගිටිනවා. නැගිටලා මූණ හොදනවා. මූණ හොදලා මොකද්ද? කනවා. බොනවා. ඒකල්ලා ඔබ රැකියාවක් කරනවා කියලා හිතමුකෝ. ඔබ වාහනේට නැගලා වාහනේ ස්ටාර්ට් කරගෙන රැකියාවට යනවා. ගිහිල්ලා රැකියාවේ Taman නිරත වෙනවා. නැවත රැකියා ශාස්ත්‍රයේ කටයුතු කළා කාලා බීලා යයත් එක්ක ගනුදෙනු කරලා ගෙදර එනවා. ගෙදර ඇවිල්ලා ගෙදර අපි හිතමු ස්වාමියා බිරිඳ දරු මල්ලෝ එක්ක ගත කරනවා රූපවාහිනිය නරඹනවා. තව Taman නානවා කනවා බොනවා විනෝද වෙනවා මේ ටික සිද්ධ කරනවා. හැබැයි මේ ටික දැන් සිද්ධ කරන්නේ කොහෙද? හීනේ ඇතුලේ. නමුත් හීනේ ඇතුලේ මේ ටික සිද්ධ වෙන වෙලාවේදී ඒක හීනයක්ද ඒක ඇත්තක්ද? හීනයක් කියලා දන්නේ නැහැනේ දැන් හීනේ දකින්න වෙලාවේ. හීනේ ඇතුලේදී ඔබ හිතන්නේ මේ සියල්ල ඇත්තටම සිද්ධ වෙනවා කියලා. හීනේ ඇතුලේදී රූප පේන එක ඒ කියන්නේ අල්ලනවා, ගනුදෙනු කරනවා, කනවා බොනවා, වින්දන කරනවා. එහෙනම් හීනේ ඇතුලේ දැන් තමන්ගේ කටයුතු ටික පේනවානේ. ලෝකෙත් එක්ක තමන් ගනුදෙනු කරන විදිහ පේනවා. ඒ වෙලාවට ඒක ඇත්තමද නැද්ද? ඒක ඇත්තමයි. ඒක බොරුවක් කියලා හිතෙන්නේ නැහැ. ඒක ඒ වෙලාවට ඇත්ත. ඒ සියල්ල භුක්ති විඳිනවා. තරහ වෙනවා, දුක එනවා, විනෝද වෙනවා. මේ සියල්ලම හීනේ ඇතුලේ කරනවා. දැන් අපි ඇහැරෙනවා හීනේ. ඇහැරෙනවා. ඇහැරිලා බැලුවම තේරෙනවා තවම ඇඳේ. නේද? තවම ඇඳේ. අර සිද්ධිසික සිද්ධ වෙලාම නැති ධර්මයක් බව යාට තේරෙන්න පටන් ගන්නවානේ. මොකද ඒ සිද්ධි ටික හැම දෙයක් සිද්ධ වෙලාම නැහැ. එහෙම දෙයක් සිද්ධ වෙලාම නැහැ හීනයක් කියලා මතකයක් තියෙනවානේ. අනේ මේක හීනයක් නේ කියලා මතකයක් තියෙනවා. දැන් ඔබට හොඳටම විශ්වාසද ඒ ටික සිද්ධ වුණේ නැහැ කියලා? ඔව් හොඳටම විශ්වාසයි. ඇයි? ඒක හීනයක් මිසක් ඇත්තක් නෙවෙයි. ඒ කාපු බීපු ඇඳපු පැළඳපු යාන වාහන පරිහරණය කරපු රැකියාවට ගිය දරු මල්ලෝ එක්ක ස්වාමියා බිරිඳ එක්ක හැසිරුණු සියල්ල මොකද්ද? හීනයක්. දැන් ඒක හීනයක් කියලා ප්‍රත්‍යක්ෂයි. තමන් ප්‍රත්‍යක්ෂයෙන්ම දන්නවා අවදි වුණාට පස්සේ මේක හීනයක් මෙහෙම දෙයක් වෙලාම නෑ බැලී නම් හිටපු තැනමයි. ඒක දැන් අවබෝධයිනේ. ඒක ගැන ආයි සැකයක් නෑ. ආයි සැකයක් හිටින්න දෙයක්ම නෑ. සැකයකින් තොර සැක හැරම නේ? සැකයකින් තොර සැක හැරම අවබෝධයි. මගේ ක්‍රියාකාරීත්වයක් ලෝක ක්‍රියාකාරීත්වයක් මං ගනුදෙනු කරපු එකක් සිද්ධ උනේම නෑ. ආයි කවුරු කොහොම කියන්න ගියත් වැඩක් නෑ. එහෙම එකක් සිද්ධ වෙලාම නෑ කියලා අවබෝධයි. හරියට පංච උපාදානස්කන්ධය යම් කෙනෙක් අවබෝධ කළොත් තමන්ගේ ජීවිතය කියන්නේ මොකක්ද කියලා යම් කෙනෙක් අවබෝධ කළොත් සක්කාය දිට්ඨිය පවත්තලා තියෙන්නේ මොකක් එක්කද කියලා යම් කෙනෙක් අවබෝධ කළොත් එයාගේ තුන් සංයෝජනයන් දුරු වෙනවා. තමන්ගේ ජීවිතය කියන එක අර හීනේ වගේම කියලා වචනෙට නෙවෙයි ප්‍රත්‍යක්ෂයෙන් දැනගත්ත කෙනෙක්. ප්‍රත්‍යක්ෂයෙන් දැනගත්ත කෙනෙක් ධර්ම මාර්ගයට ප්‍රවිෂ්ඨ වුණා වෙනවා. මොකද ඒක ප්‍රත්‍යක්ෂයෙන් දැනගෙන තියන්නේ ඒක කවුරුත් කියන නිසා නෙවෙයි. මොකද හීනයක් බව දැනගත්තා කියලා මේ නිවන් දකින්නවා කියලා නෙවෙයි මං කියන්නේ. තමන්ගේ ජීවිතයේ අන්න ඒ විදිහේ ධර්මතාවයක් තමන් පුංචි කාලේ ඉපදිලා
මෙච්චරකම් ජීවත් වෙමින් හැදුණු වැඩුණු පරිසරය Taman ලැබපු අත්දැකීම් සියල්ල අන්න ඒ වගේ කියන ප්‍රත්‍යක්ෂයකට එන්න ඕනේ. අන්න ඒ වගේ කියන ප්‍රත්‍යක්ෂයකට එන්න ඕනේ. දැන් අපි බලමු මේක කොහොමද අපේ ජීවිතයට ගලපන්නේ කියලානේ. අපේ ජීවිතයට ගලපන්නේ. ඔබ හොඳට මතක තියාගන්න. දැන් අපි කියනවා රූප වේදනා සංඥා සංකාර විඥාන පහ ගැන කතා කරනවා. රූප වේදනා සංඥා සංකාර විඥාන පහ ගැන අපි කතා කරනවා. නමුත් රූප වේදනා සංඥා සංකාර විඥාන පහ ඔබට මුණ ගැහෙන්නේ කොතනද කියලා ඔබට තේරුමක් නැහැ. ඔබ හිතාගෙන ඉන්න මගේ විඥාණයෙන් තියෙන ලෝකේ පරිහරණය කරනවා කියලා. ඕක තමයි අපිට සාමාන්‍ය විවහාරික දැක්ම. නමුත් අපි කල්පනා කරන්න ඕනේ විඥාන පත්‍යා නාම රූපං කියපු ධර්මතාවය පිළිබඳව. විඥාන පත්‍යා නාම රූපං කියපු ධර්මතාවය. විඥානයේ ප්‍රත්‍ය සහිතව නාම රූපය හට ගන්නවා. මොකද විඥානයේ ප්‍රත්‍ය සහිතව නාම රූපය හට ගන්නවා. ඒ කියන්නේ ඔබට යම් නාම රූප ධර්මයක් හම්බ වෙනවා නම් මොකද්ද නාම රූප ධර්මයක් කියලා කියන්නේ? නාම රූප ධර්මයක් කියලා කියන්නේ මොකද්ද? ඔබට හම්බ වෙනවා නම් පුටුව තියෙන බවට. එතන අනිවාර්යයෙන්ම මේ පුටුව තියෙන බවට ඔබට හම්බ වෙන්නෙම විඥානයේ තුලින්. මොකෙන්ද? විඥානයේ තුලින්. විඥානය කියලා කියන්නේ ඔබට සිතින් දැනගන්න ස්වභාවය. දැන් බලන්නකො පුටුව අර විදියයි මේ විදියයි කියලා කියන්නේ කවුද? හිත නෙවෙයිද? හිත. එතකොට තමන් මෙතන ඉන්නවා කියලා කියන්නේ කවුද? හිත. තමන් මේ ලෝකේ පුටුව දකින්නවා කියලා කියන්නේ කවුද? කොටින්ම කිව්වොත් තමන්ගේ සිත. එතකොට ඒ පුටුව අර විදියයි මේ විදියයි ලස්සනයි කැතයි අර විදියයි මේ විදියයි ඒක කඩන්න කුඩු කරන්න පුළුවන් කියලා දැන් කවුද කියන්නේ? තමන්ගේ සිත. එතකොට මේ තමන් ගැන කියන්නේ සිත, ලෝකේ ගැන කියන්නේ සිත, තමන් ලෝකෙත් එක්ක ගනුදෙනු කරනවා කියලා කියන්නේත් කවුද? සිත. සිත කිව්වේ මොකද්ද? විඥානය. ඔන්න එතකොට අපිට පැහැදිලි ලෝකයේ පිළිබඳ යම් නාම රූප අත්දැකීමක් ඇද්ද? එතකොට නාම රූප කියනකොට මෙලෝ ලෝකික නෙවෙයි අපි ඉන්නේ. අපි බලන මොකද්ද නාම රූපේ කියලා. නාම රූපේ කියලා කියන්නේ වෙන මොකුත් නෙවෙයි. මොකද්ද? ඔබ රූප විදියට ගොඩනගාගත්ත දේ. පුටුව අරක මේක මේ විදියයි කියලා ගොඩනගාගත්ත ධර්මතාවයට අපි කියන නාම රූප. ඇයි ඒ? නාම කිව්වේ වේදනා සංඥා චේතනා ටික. රූප කිව්වේ ඔබ රූපය ආකාරයට පඨවි ආපෝ තේජෝ වායෝ ගැන හිතන් ඉන්න ස්වභාවය. එහෙනම් ඔන්න කල්පනා කරන්න ඔබ ලෝකේ නාම රූපයක් ගැන දැනගන්න හැම මොහොතකම එතන අනිවාර්යෙන් කවුද ඉන්නේ? විඥානය. විඥාණයට බුදුරජාණන් වහන්සේ දීපු උපමාව මායාව. නමුත් ඔබට විඥාණයෙන් මේ ගෙනල්ලා දෙන දේ මායාවක්ද ඇත්තක්ද? ඔබට ඇත්තක්. ඔබට ඇත්තක්. ඔබ බලන්න ඔබට මේ වෙලාවේ ඔබේ සිත පහළ වුණේ නැත්තම් මේ වෙලාවේ සිතේ පහළවීම සහ මුලින් නැවතුනොත් ලෝකේ පහළවීම ඉවරද නැද්ද? ලෝකේ පහළවීම ඉවරයි. ඒ කියන්නේ විඥානයේ පහළවීම නැත්තම් ඔබට ඔබ ගැන හෝ ලෝකේ ගැන දැනගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඔබ ගැන හෝ ලෝකෙ ගැන හිතනවා නම් මං මෙහෙම කෙනෙක් මං ලෝකෙ මෙහෙම ජීවත් වෙච්ච කෙනෙක් මම මෙහෙම කටයුතු කරන කෙනෙක් කියලා හිතෙන්න නම් දැන් හිතක් හැපෙන්න ඕනිද නැද්ද? ඔබට ඔබ ගැන මඤ්ඤම් කරන්නටත් හිතා ගන්නටත් ලෝකෙ ගැන මඤ්ඤම් කරන්නටත් හිතා ගන්නටත් මඤ්ඤණාව කියන්නේ සිතා ගැනීම. සිතා ගන්නට මේ වෙලාව හිත පහළ වෙන්න ඕනද නැද්ද? හිත පහළ වෙන්න ඕන. එහෙනම් ඔන්න පැහැදිලි ඒ සිත ඇතුලේ ඔබට ඔබත් හම්බ වෙනවා ලෝකෙත් හම්බ වෙනවා. හරිද? සිත ඇතුලේම තමයි හිතන ඔබ සහ ලෝකේ කියන දෙකම ඉන්නේ. හිත ඇතුලේ පහළ වෙච්ච ඔබ ලෝකයේ කියන දෙක ගොඩනගාගත්තේ හිත කියනවා හිතන්නේ උඹ කියලා. ඒ හිතම කියන මොකද්ද? හිතන්නේ උඹ කියලා.
එතකොට හිතන්නේ උඹ කියලා කියන්නේ කවුද? ඒ හිතමයි ඒ හිතමයි විඥානෙම. ඒ විඥානය දැන් ඔබ විඥානය ඇතුලේ කවුද ඉන්නවද දැන්? ඔබත් ඉන්නවා ලෝකෙත් තියෙනවා. විඥානය ඇතුලේ ඔබත් ඉන්නවා ලෝකෙත් තියෙනවා. දැන් වැඩේ තියෙන්නේ විඥානය ඇතුලේ ඉන්න ඔබයි ලෝකයයි අතර ගනුදෙනුවක් ආයි කතා කරනවා. දැන් ඔන්න විඥානය ඇතුලේ ඔබට හම්බ වෙනවා රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ටිකයි ඇහැ කන නාසය දිව ශරීරයයි සහිත මම. මොක ඇතුලේද හම්බ වෙන්නේ? විඥානය ඇතුලේ. මතක තියාගන්න ඔබේ හිත ඇතුලේ. දැන් ඒක ඇතුලේ මොකද්ද කරන්නේ? එතකොට කෙනෙක් හිතන්න පුළුවන් හිතේ නෙවෙයි ලෝකේ තියෙන්නේ මහ පොළොවේ කියලා. හරි කමන්නේ ඔය හිතන විදිහකට හිතා ගන්නකො. ඒ හිතාගන්න එක අපි දන්නවනේ හිතාගන්න එකක් කියලා. ඔබ මොන තරකේ දැම්මත් ඔබ හිතාගත් එකක් නේ කියන්නේ. ඔබට වෙන මොකක් කියන්න බෑනේ. ඔබ මහ පොළොවේ නෙවෙයි සක්කර ලෝකේ හරි ලෝකේ තියෙනවා කියලා හිතාගත්තට කමන්නේ. ඒක හිතාගන්න එකක්. කවුරු මොන තරකේ දාන්නට ආවත් හිතින්නේ ඔක හිතන්නේ. වෙන හිතන්න දෙයක් නැහැ. ඒතකොට හිතින් හිතන්නේ තියෙන දෙයක් නේ කියලා හිතෙන්න පුළුවන්. ඒත් හිතෙනවනේ. මොන තරකේ දැම්මත් හිතින් දාන්නේ ඈ. ඕන එකක් දාගන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. නමුත් අන්තිමට ඇවිල්ලා බලන්න මොන තරකේ දැම්මත් දාන්නේ සිතින්. ලෝකේ තියෙනවා මං ඉන්නවා කියන ප්‍රබල දෘෂ්ටිය දැන් හිතින් දානවා. ඒක දරා ගන්නවා. ඔන්න මතක තියාගන්න ඒ හිත පහළ වුණේ නැත්තම් ලෝකේ තියෙනවා මං ඉන්නවා කියන හිත ඇතුලේ දැන් මොකද්ද තියෙන්නේ? ඒක ඇතුලේ හිතා ගන්නවා. ඒ දෘෂ්ටිය ඇතුලේ හිතා ගන්නවා. හිත ඇතුලේ මමත්පත් කරගෙන ලෝකෙත්පත් කරගෙන මම ලෝකෙ දකින්න විදිහ තමයි පංච උපාදානස්කන්ධය කියලා. මම ලෝකෙ දකින්න විදිහ තමයි පංච උපාදානස්කන්ධය. මම ලෝකෙ දකින්න විදිහ තමයි ස්කන්ධ ටික. ඔන්න දැන් මොකද්ද කරන්නේ? හිත ඇතුලේ නිවන් දකින්නවා. හිත ඇතුලේ නිවන් දකින්නවා. ඒකට විඥානවාදය කියනවා මිසක් අපි මේ පැහැදිලි කරන්න හදන ධර්මතාවයේ විඥානවාදය නෙමෙයි. ඔබයි විඥානවාදියා. ඇයි ඔබ විඥානවාදියෙක් කියලා කියන්නේ? ඔබ විඥාණයෙන් කියපු දේ ඒ විදිහට දරාගෙන ඒ වාදය ඇතුලේ කොටු වෙලා විඥාණය ඇතුලේ ඔබ දැනගත්ත රූප වේදනා සංඥා සංකාර විඥාන පහක් ගැන ආයි හිතනවා. එහෙම නැත්නම් විඥාණය ඇතුලේ රූප සද්ද ගන්ධ රස ස්පර්ශ එක්ක ඇහැ කන නාසය දිව ශරීරයේ ගනුදෙනු කරන විදිහ රූප වේදනා සංඥා සංකාර විඥාන කියලා බලනවා. ඉතින් ඔබනේ විඥානවාදියා. විඥානයේ ඇතුලේ මොකද්ද කරන්නේ? විඥානයේ ඇතුලේ රූප වේදනා සංඥා සංකාර විඥාන ගැන බලනවා. එහෙනම් විඥානය ඔබට දෙයි හරි උත්තරයක්. බලන් ඉන්න. විඥාණයට ග්‍රහණය වෙච්ච විඥාණයට අහු වෙච්ච රූප වේදනා විඥාණයට අහු වෙච්ච විඥාණයට ග්‍රහණය වෙච්ච රූප සද්ද ගන්ධ රස ස්පර්ශ ටිකත් ඇහැ කන නාසය දිව ශරීරයේ විදිහට මඤ්ඤම් කරගත් ඔබත් ලෝකයක් කියන එක අතර ගනුදෙනු බල නිවන් දකින්න හදනවා. මේ නිවන ඔබව ගෙනියන්න හදන විඥානය ඇතුලේ ඒක තමයි පුදුමේ. විඥානස්ස නිරෝධේන කියන තැනට ඔබට කීයටවත් වෙන්න බෑ. විඥානය කියන්නේ මෙන්න මෙතරම් සූක්ෂම මායාකාරයේ. ඒක ඇතුලේ පංච උපාදානස්කන්ධ ක්‍රියාවලිය බලනවා. හරියට විඥානය කියලා කියන්නේ අර අපි මුලින් කතා කරපු උපමාවේ හීනෙට නමක්. හීනෙට නමක්. දැන් හීනේ ඇතුලේ ඔබට ඔබව හම්බුණා, ලෝකේ හම්බ වෙනවා, ගනුදෙනුවක් හම්බුණා. අන්න ඒ වගේ දැන් විඥානය ඇතුලේ ඔබට ඔබව හම්බ වෙනවා, ලෝකේ හම්බ වෙනවා, ගනුදෙනු හම්බ වෙනවා. හීනෙන් යම් කෙනෙක් නැගිට අවදිවන්නාක්සේ ඒ අවදි කෙනෙක් එහීනයක් භවත් එසේ රූප සද්ද ගන්ධ රස ස්පර්ශයක් හෝ එසේ මම එතන කටයුතු කරලා නොමැති භව ප්‍රත්‍යක්ෂයෙන්ම අවබෝධ කරනවාසේම අවිද්‍යාව නැමැති ඝන අන්ධකාර විඥාන පටලයේ තුල හීන දකින්නා වූ මායාව බඳු ලෝකේ යථාර්ථය ප්‍රඥාවීම පහළ වීමෙන්
ප්‍රඥාවෙන්ම අවදි වීමෙන් අවබෝධ කරනවා. මේක තමයි සිද්ධ වෙන්නේ. එහෙමනම් ඔබ තේරුම් ගමු මෙතනදී මේ විඥාණය කියන ධර්මතාවය මේ වෙලාවේ ඔබට නාම රූප දෙක ගෙනල්ලා දෙනවා කිව්වේ මමයි ලෝකයයි කියන දෙක ගෙනල්ලා දෙනවා. ඔබ ඊට පස්සේ හිතන් ඉන්නවා මම ලෝකෙක ගනුදෙනු කරනවා කියලා. එතකොට භාග්‍යවතුන් වහන්සේ අපිට පෙනීමේ ඇත්ත දැකපල්ලා කියලා දේශනා කළා. ඇහිීමේ ඇත්ත දකින්න දැන ගැනීමේ ඇත්ත දකින්න. එහෙනම් ඔබට දැන් තේරෙන්න ඕන මේ පේනවා, ඇහෙනවා, දැනෙනවා, දැනගන්නවා කියන ටිකේ ඇත්ත මොකද්ද? චක්කුංච පටිච්ච රූපේච uppajjati චක්කු විඥානම්. ඇහැ තියෙන බවට රූපේ තියෙන බවට අරගෙන විඥානේ මායාවට අහු වෙලා ඇහැයි රූපයයි නිසා මට පෙනීම සිද්ධ වෙනවාය, මට වින්දනය එනවාය කියන තැනින් දැන් මොකද කරන්නේ? ඒකත් එක්ක තණ්හාව පවත්වනවා. වේදනා පච්චය තණ්හා. ඒක ඇසුරු කරගෙන හිතනවා මොකද්ද? මේක හොඳයි, මේක ප්‍රියයි, මේක මනාපයි. එහෙම නැත්නම් මේක අප්‍රියයි, අමනාපයි. කොහොම ගත්තම් මොකක් වෙලාද? ඔබ රූපෙත් එක්ක ගනුදෙනු සිද්ධ වෙලා. ඔබ කොයි විදිහට තණ්හා කරන්නේ නැහැ කියලා හිතන් හිටියත් වැඩක් නැහැයි. ඔබ නැවත කැඩෙන කුඩු වෙන බිඳෙන ලෝකයේ කියන තැනටපත් වෙනකොටම තණ්හාව ඇති වෙලා ඉවරයි. ඔබ නිත්‍ය සංඥාවේ පිහිටලා ඉවරයි. ඔබ විඥානයේ නිත්‍ය කොටගෙන ඉවරයි. විඥානයේ නිත්‍ය කොට ගන්නකොට නාම රූප දෙක නිත්‍ය වෙලා අහවරයි. දැන් ඔබ මොකද්ද කරන්නේ? විඥාණයට අහුවිච්ච නිත්‍ය ඇහැ කන නාසයක නිත්‍ය රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශය කියන තැන ක්‍රියාවලිය නිත්‍ය කරගෙන පෙනෙන ඇහෙන දැනෙන දැනගන්න ක්‍රියාවලියක් ඒක ඇතුලේ පනවගෙන මොකක් කරනවද? ඒක ඇතුලේ එයා කුඩු වෙන කැඩෙන බින්දෙන වෙනසෙන නැසෙන දෙයක් කියලා හිතාගෙන නිවනට යන්න හදනවා. මේක කවදාවත් කරන්න බෑ. කිසිසේත්ම ඒ විදිහට අවබෝධ කළ හැකි නිවනක් නැහැ. ඔබ මෙතනදී මනසිහියෙන් යුක්තව දකින්න ඕනේ. එහෙමනම් පෙනීම හදලා දෙනවා නම් හදලා දෙන්නේ අර සිත ඇතුලේ විඥාණය ඇතුලේ ඔබට හම්බෙච්ච ඇහැ රූපේ. තව පැතිකඩ. ඔබට ඇහිම හදනවා නම් හදලා දෙන්නේ අර විඥාණය ඇතුලේ හම්බ වෙච්ච කන සද්දේ. ඔබට දැනීම හදනවා නම් හදලා දෙන්නේ ඒ විඥාණය ඇතුලේ සිත ඇතුලේ හම්බ වෙච්ච කොහෙන්ද? දිව රසයෙන්, නාසය ගන්ධයෙන්, කය පොට්ටබ්බේ. ඇයි? ඔබට ඇහැ පැනෙන්නේ කවුද? සිතින්. රූපේ පැනෙන්නේ කවුද? සිතින්. ඒ ඇහැට රූප පේනවා කියලා පැනෙන්නේ කවුද? සිතින්. එහෙනම් ඔබ මතක තියාගන්න. පෙනීමේ ඇත්ත ඕක තමයි. ඔබට කන පැනෙන්නේ කවුද? ඒ සිතින්. විඥාණයෙන් පැනෙන්නේ. එතකොට සිත ඇතුලේ පනවපු කනත් ශබ්දයක් ඇසුරු කරගෙන ඇහෙනවා කියලා මඤ්ඤම් කරන්නේ කවුද? ඒ සිතින්. එහෙනම් ඇහිීමේ ඇත්ත ඕක තමයි. ඊට පස්සේ දැනීමේ ඇත්ත මොකද්ද? සිතින්ම පනවපු නාසයේ ගන්ධයත්, ඒ කියන්නේ නාසයේ ගන්ධයෙන් දැනෙනවා කියලා කිව්වේ, දිව රසයෙන් දැනෙනවා කියලා කිව්වේ, කය පහසෙන් දැනනවා කියලා කිව්වේ සිතින්ම. එහෙනම් ඇහැ කන නාසය දිව ශරීරයේ පැනෙව්වෙත්, රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ පැනෙව්වෙත්, ඒ ටිකෙන් පේනවා, ඇහෙනවා, දැනෙනවා, දැනගන්නවා කියලා මඤ්ඤම් කරෙත් සිතමයි. ඔන්න වැඩේ. සිත ඇතුලේ ඔබට එහෙමනම් මේ ගනුදෙනු සිද්ධ වෙන්නේ. එහෙනම් ඒ සිත තමයි ඔබට මමයි ලෝකේ කියන දෙක හදලා දෙන්නේ. මමයි ලෝකේ කියන දෙකම හදලා දෙන්නේ හිතින්. මමයි ලෝකේ කියන දෙකම සිතින් හදලා දෙනවා. එතකොට ඒ හිත ඇතුලේ තමයි ඔබට අතීතයේ තියෙන්නේ, අනාගතයේ තියෙන්නේ, වර්තමානයේ තියෙන්නේ. ඒ සිතේ ග්‍රහණය ඇතුලේ තමයි ඔබට කාලය පැනවෙන්නේ. සිතේ ග්‍රහණය ඇතුලේ තමයි කාලය පැනවෙන්නේ. එහෙනම් ඔබට සිතේ ග්‍රහණය අල්ලන්ට නම් කාලයෙන් මිදෙන්න වෙනවා. කාලයෙන් මිදෙන්න වෙනවා.
කාලයෙන් මිදෙනවා කියලා කියන අතීත කියන තැනින් අනාගත කියන තැනින් මිදලා වර්තමානය අවබෝධ කරමින් වර්තමානයේ ඉක්මවන්නට වෙනවා. එහෙනම් ඔන්න අපි අතීතයේ පෙනුනා කියන ටික පැත්තක තියලා මං මෙසේ ජීවත් වුණා කියන එක පැත්තක තියලා අනාගතේ මම මෙසේ ජීවත් වෙయ్యේ කියන එක පැත්තක තියලා වර්තමානයට එනවා. ඇවිල්ලා බලනවා. ඒ බලනකොට එයා දැනගන්නවා අතීතයේ වුණා නම් උනේත් මෙහෙම අනාගතේ වෙනවා නම් වෙන්නේත් මෙහෙම. මොකද්ද? මේ වෙලාවේ සිත සකස් වුණේ නැත්තම් රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශයෙන් වලින් සකස් වුණු ලෝකයේ හෝ ඇහැ කන නාසය දිව ශරීරයෙන් සකස් වෙච්ච මාව හැදෙන්නේ නැහැ නේද? මාව හම්බ වෙන්නේ නැහැ නේද? එහෙම නොවුනා නම් මන් ලෝකේ දකින්නවා මන් ලෝකේ අහනවා මන් ලෝකේ විඳිනවා මන් ලෝකේ දැනගන්නවා කියන එකක් එන්නේ නැහැ නේද? එහෙනම් මේ සිත ඇති කල්හිම නේද මේ ලෝක සංඥා වෙන්නේ? මේ සිත ඇති කල්හිම නේද මේ ලෝක සංඥා වෙන්නේ? ඒ සිත බවක් දන්නේ නැති තැනක අපි ළඟ දරාගත් දෘෂ්ටි ටිකක් මතකයන් ටිකක් නේද මේ මං රූපේ විදිහට වේදනා විදිහට සංඥා විදිහට සංකාරයේ විදිහට මේ විඥානය මනසිකාර කරන්නේ. කහ පාට නිල් පාට රතු පාට අම්මා තාත්තා දුව පුතා ඉරහඳ තාරකා ගස්ගල් විච්ච කැඩෙන කුඩු වෙන බින්දෙන විදිහට මේ වචන ගොඩාක් නේද මේ සිහිපත් කරන්නේ. මේ සංකල්ප ගොඩක් නේද? මේ සංකල්ප ටික පැත්තක තියලා බැලුවට පස්සේ යාට ඇහැ හෝ රූපේ හෝ පණවන්න බැරි වෙනවා. බලනවා මේ සිත කියන එක අල්ලන්න පුළුවන් ධර්මයක් නෙවෙයි. මේක අතීතෙන් ආපු නැති අනාගතයට යන්නේ නැති වර්තමානයේද ඇල්ලිය නොහැකි අල්ලන්නට බලනකොටම ඉක්මිලා යන. ඉක්මිච්ච තැනක් ඇද්ද දෙයක් ඇද්ද යමක් ඇද්ද කියා හොයා බලනකොට එවැනි යමක් දෙයක්ද නැති බව. සිතේ වේගයෙන්ම ලෝකයේ උපදින බව. සිතේ සකස් වීමෙන්ම ලෝකේ සකස් වෙන බව නුවණට අවබෝධ කරගන්නවා. ඒ සිත කෙබඳු ආකාරයිද කියලා හොයලා බලනකොට එයා බලනවා සිත ඇති කල්හිම උපදින ලෝකයක්. එහෙම නැත්නම් විඥානයේ ඇති කල්හිම උපදින නාම රූපයක් නාම රූපයෙන් නැමැති ධර්මතාවයේ කොතනද ඒක සිතේ සිහි කිරීමක් මෙන්න මේ නුවණටපත් වෙනවා. ඒ නුවණටපත් වුණාට පස්සේ බලනවා මේ සිත වනාහි ආපු නැති ගියේ නැති තිබුණු බවට පමණක් දෘෂ්ටිගත වුණු ඒ දෘෂ්ටියක්ම පමණක් වෙන ඒ නැති වුණා කියලා වචනෙට කිව්වට නැති විච්ච තැනක් ප්‍රකාශයටපත් කළ නොහැකි හටගත් බවට පෙන්වන නමුත් මායාකාරී ස්වභාවයකින් යුත් යථාර්ථයක් නේද කියන නුවණ පිහිටනවා. දැන් අද දවසේ අපිට ධර්ම දේශනාව උදෙසා වෙන්වනු කාල සීමාව නිමාවටපත් වෙනවා. දේශනාව නිමා කරන්නට හොඳම කාලය ලැබෙනවා. නමුත් මේ දේශනාව තුළ අපි මතක් කරපු කාරණා වලින් එකපාරේ යම් කෙනෙකුට ධර්මය ග්‍රහණය කරගන්නට අවබෝධයටපත් වෙන්න නොහැකි වෙන්න පුළුවන්. නමුත් මේ පිළිබඳ නුවණින් විමසමින් ප්‍රඥාවෙන් විමසමින් නැවත නැවත ධර්මයේ ශ්‍රවණය කරමින් මේ යථාර්ථය අවබෝධ කර ගැනීම පිණිස උපකාරක ධර්මයක් බවටම පත් කරගනිත්වා කියන ප්‍රාර්ථනාවන් සිදු කරනවා. විශේෂයෙන් අද දවසේ ධර්ම දේශනාවේ බැතිබර සදැහැති දායකත්වයේ සිදු කරනු ලැබුවේ රවි අමුණුගම මහත්මයා සහ හේමාලි අමුණුගම මහත්මිය විසින් විශේෂයෙන්ම රවි අමුණුගම මහත්මයා නමින් මිය පරලොව ගිය පරම්පරාගත ඥාති පිරිස සිහිපත් කරමින් පින් අනුමෝදන් කරන්න විශේෂයෙන්ම මිය පරලොව යන්නට යෙදුණු වර්ග පරම්පරාගත රවි අමුණුගම මහත්මයා නමින් CB අමුණුගම සහ සීතා රත්නායක PB අමුණුගම සහ මද්දුම කුමාරිහාමි KB රත්නායක සහ බණ්ඩාර මණිකේ රණතුංග කිස්සිරි අමුණුගම සොහිවුරා සහ පවුලේ නමින් මිය පරලොව ගිය සියලු ඥාති වර්ගයාට මේ පින්පෙත් අනුමෝදන් කරමි අනුමෝදම්ම වෙත්වා. ඒ වගේම හේමාලි අමුණුගම මහත්මිය නමින් මිය පරලොව යන්නට යෙදුණු ADT MP තෙන්නකෝන් WJT මුදියාංශයේ තෙන්නකෝන් සහ යසවතී සුබසිංහ ටිකිරි බණ්ඩා තෙන්නකෝන් සහ කිරිහාමි තෙන්නකෝම් කිරිබණ්ඩා සුබසිංහ සහ සිත්තියතනා සුබසිංහ
වන්නිහාමී තෙන්නකෝන් සහ ඩිංගිරි මණිකා තෙන්නකෝන් කුමාරසිරි තෙන්නකෝන් සහ එම පවුලේ නමින් මිය පරලොව යන්නට යෙදුනා වූ සියලු වර්ග පරාගත ඥාති වර්ගයාටද මේ පින්පෙත් අනුමෝදන් කරමි අනුමෝදම්ම වෙත්වා. ඒ වගේම හැමදෙනාටම ධර්ම අභිසමයේ පිණසම හේතු වෙත්වා උපකාර වෙත්වා ප්‍රඥා පවුරක් පාරමිතාවක් බවිතම පත් වෙත්වා. හැමදෙනාටම තෙරුවන් සරණයි. යහපතක් වේවා.